ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එක ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. හරි ඉතින් යාළුවනේ පළවෙනියෙන් ඉතින් ඔයා ඇවිල්ලා ගහන්න ඉතින් මේ Connect One කියලා ඉතින් ගහන්න ඉතින් සර්ච් බාර් එකේ ඇවිල්ලා ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ මේ ඇප් එක එනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගන්න ඉතින් මේකේ රේටින් තියෙනවා ඉතින් යාළුවනේ 4.6ක් තියෙනවා රේටින් ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක ඩවුන්ලෝඩ් කරන් තියෙනවා ඉතින් 500k download කරලා තියෙනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ ඩවුන්ලෝඩ් කරලා ඉතින් මෙතන මේ ප්ලේ දෙන්න ඉතින් යාළුවනේ ඔන්න ඔහොම ප්ලේ දුන්නාන් පස්සේ ඉතින් මේ ගේම් එක ඕපන් වෙනවා මේ විදියට. හරි ඊට පස්සේ යාළුවනේ උඩම තියෙන ස්කිප් බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයා Google account එක තෝරලා ඉතින් sign in වෙන්න. යාළුවනේ ඔන්න ඔයාට ඉතින් මේ වගේ ඇවිල්ලා තියෙනවා ඉතින් යාළුවනේ. හරි දැන් මම මෙන්න මේක ඉතින් කරන්න තියෙන දේවල් ටික මං කියලා දෙන්නම් ඉතින්. පළවෙනියෙන් ඉතින් යාළුවනේ මේකේ තරු යවන්න තියෙන ඉතින් මං කරලා පෙන්නන්නම්. ඔන්න ඔහොම එකයි. ඔහොම එකයි. හරි ඉතින් යාළුවනේ ඒක ඔයාට වෙනවා ඉතින් මට කොයින් 20ක් හම්බ වුණා කියලා පෙන්නනවා ඉතින් ඔයාට ඉතින්. හරි ඉතින් යාළුවනේ ඊට පස්සේ ආයෙ මෙන්න මෙතන ප්ලේ බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේක පහතට කරන්න. හරි. ඔන්න දැන් මේක ආයෙ ප්ලේ බටන් එක දෙන්න පුළුවන් ඔයාට ඉතින් මෙන්න මේ වගේ පොඩි ගේම් එකක් දැන් තියෙන්නේ. මේක ඉතින් මෙතනට ගියා මෙහෙම ඉතින් තියෙන ලේසි ඉතින් මේ යවන්න. ඔන්න ඕක දුන්න ඉතින්. ඒකිනුත් ඉතින් යාළුවනේ මට එකතු වුණා. හරි ඉතින් යාළුවනේ දැන් කොයින් එකතු වෙලා තියෙනවා මට පේනවා ඉතින් මෙන්න මේ කොයින් බැලන්ස් එක උඩ ඉතින් ක්ලික් කරන්න ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ තැනට එනවා ඉතින්. ඔයාලට ඉතින් යාළුවනේ මේක දැන් විඩ්‍රෝ ටැබ් එක තමයි ඉතින් යාළුවනේ මේක. ඔයාලට ඉතින් යාළුවනේ විඩ්‍රෝ කරන්න ඕනේ මොකෙන්ද කියලා අහනවා ඉතින්. Binance තියෙනවා, මේ Bitcoin තියෙනවා, මේක තියෙනවා, මෙන්න මේ කොයින් එක තියෙනවා, ඊට පස්සේ USDT තියෙනවා ඉතින් යාළුවනේ. හරි ඉතින් මං ඔයාලට මේක ඉතින් USDT එක මේක ඊට කලින් යාළුවනේ මේ මෙතන මෙන්න මේ තියෙන්නේ ක්‍රියේට් නව් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ දැන් 77 කරන් පස්සේ මගේ ඩොනර් එනවා බිංදුව දශම බිංදුව බිංදුව හතලිස් හතරක් එනවා ඉතින්. ඒක දැන් මං USDT විදියට කනෙක්ට් කරනවා. හරි ඔන්න දැන් ඉතින් ඒක කනෙක්ට් වුණා. හරිද? ඊට පස්සේ මේක අයින් කරා. මේක විඩ්‍රෝ දාන්න ගියන් පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට PayPal එකට ඉතින් විඩ්‍රෝ දාන්න පුළුවන්. ඔයා දැන් දන්නවා ඉතින් ඊට වශයෙන් PayPal ඉතින් ලංකාවට දීලා තින්නේ. PayPal account එක හදාගන්න පුළුවන් ඉතින් ලේසියෙන්ම. හරි ඉතින් ඒ විදිහට හදාගන්න ඔයාලට පුළුවන්. මේකේ දැන් ඉතින් මගේ මේ මිනිමම් විඩ්‍රෝ තියෙන්නේ ඉතින් යාළුවනේ ඩොලර් 10න් ඉතින්. හරි ඊට පස්සේ මේකේ දාලා තියෙන විදිහට දවස් 10ක් ඇතුළට විඩ්‍රෝ එක එනවා කියලා තියෙනවා. ඊට පස්සේ විඩ්‍රෝ ෆ්‍රී, විඩ්‍රෝ එකට සත පහක්වත් කැපෙන්න ඔයාලා ඩොලර් 10 දැම්මම ඩොලර් 10ම එනවා කියලා යට දාලා තිනවා. ෆ්‍රී කියලා දාලා තිනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට ඉතින් අද වීඩියෝ එක ඉවර වෙන්නේ ඉතින්. සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් හැමෝම සෙට් වෙලා ඉන්න ඉතින් දිගටම අදට ගිහිල්ලා එන්නම් ඉතින්. Goodbye.